ප්‍රෝමාම් පොඩ්කාස්ට් තුළින් මම ශාමලී පතිරගේ අම්මලගේ ආදරණීයම වැඩසටහනක් වෙච්ච ප්‍රෝමාම් පොඩ්කාස්ට් තුළින් අපි ඔයගලන්ට අරගෙන ආව පහුගිය කාලේ අම්මලගේ ප්‍රශ්න, බබාලගේ සෞඛ්‍ය සම්බන්ධ ප්‍රශ්න හුඟක් දේවල්. ඉතින් අපිට මේ කතා කරපු හැම දෙයක් ගැනම හුඟක් ප්‍රතිචාර තියුණා අම්මලගෙන්, තාත්තලගෙනුත්. ඉතින් ඒ අතර අපිට ආපු ප්‍රශ්න ගොඩාක් අපි තෝරගත්තා ඔයගොල්ලෝ එක කතා කරන්න. හැබැයි අපිට වෙලාව තියෙන නිසා පොඩි ප්‍රමාණයක් අපි තෝරගත්තා ගොඩක් බහුල වහපු ප්‍රශ්නවලින් හැමෝම වගේ ආපු පොදු ප්‍රශ්නවලින් ප්‍රශ්න කීපයක්. ඔන්න අපිට ඇවිල්ලා තියෙන පළවෙනි ප්‍රශ්නය මම තෝරගත්ත මිස් මගේ බබාට අවුරුදු 2යි මාස 4යි. එයා කිරි බොනවා තාම මගෙන්. එයාගේ බර නම් වැඩි වෙලා තියෙන්නේ මාසෙකට ග්‍රෑම් 100ක් 200ක් වගේ. හැබැයි කිරි නවත්තන්න කියලා ගෙදර හැමෝම කියනවා. ඒ කියන්නේ අම්මගේ කිරි නවත්තන්න කියලා. ඉතින් මේ වයසත් එක්ක කිරි දෙන එක ප්‍රශ්නයක් නැද්ද? ඒ වගේම අවුරුදු 2කට වැඩි වුණාම කිරි නවත්තන්න ඕනේ කියලා සමහර අය කියනවා. ඒක ඇත්තද? ඒ වගේම මව් කිරි දෙන එක කෑම කන එකට බලපානවද? මොකද මේ බබාගේ බර චුට්ටක් අඩු වැඩි වෙන එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා අම්මා හිතනවා මව් කිරි දෙන එක ගැටලුවක් කියලා. ඉතින් යාට එහෙම හැමෝම කියන නිසා තමයි මේ ප්‍රශ්නේ දාලා තියෙන්නේ. මේ වගේ ප්‍රශ්න ගොඩක් ඇවිල්ලා තියුනේ. ඒ නිසා මම මේ ප්‍රශ්නෙට පළමුවෙන්ම උත්තර දෙනවා. ඇත්තටම මව් කිරි බොන බබාලා අවුරුදු 2ක් වෙනකන් අපේ ශෝක සෞඛ්‍ය සංවිධානය WHO එකේ අනුමැතිය තමයි බබෙකුට මව්කිරි දෙන්න ඕනේ අවුරුදු 2ක් සම්පූර්ණ වෙනකන්. මුල් මාස 6 මව්කිරි විතරයි. ඊට පස්සේ ඉතිරි අවුරුදු 1කමාරත් අවුරුදු 2ක් වෙනකම මව්කිරි දෙන්න ඕනේ. එතකොට ඉතුරු 1කමාරම අමතර ආහාරත් සමග මව්කිරි. එතකොට අවුරුදු 2ක් විතර දුන්නට පස්සේ යාට මව්කිරි වලින් අවශ්‍ය පෝෂණය ගොඩාක් සම්පූර්ණ වෙලා ඉවරයි. හැබැයි එයාට අවුරුදු 2කින් පස්සේ ලෝක සෞඛ්‍ය සංවිධානය කියනවා කමක් නැහැ කිරි දුන්නට කියලා. අත්‍යවශ්‍යයි කියන්නේ කමක් නැහැ. මොකද හේතුව එයාට අපි දන්නවා IgG එහෙම නැත්නම් ප්‍රතිශක්තිකරණ IgG ඇතුළුව අපි කියනවා බබාලගේ ඔක්සිටොසින් ස්‍රාවය වෙනවා මව්කිරි දෙනකොට අම්මගේ බබාගේ බොන්ඩ් එක ඇති වෙන. ඒ වගේ ගොඩාක් සාධක නිසා ඔය ලැක්ටොෆෙරින් IgG වගේ දේවල් වලින් රෝග වලින් ආරක්ෂා කරන්න හැකියාව ලැබෙනවා. එන්නේ වගේ හේතු නිසා අවුරුදු 2කට වැඩි කාලයක් බබාලට කිරි දුන්නට කමකුත් නැහැ කියලා. හැබැයි අත්‍යවශ්‍ය නැති නිසාවෙන් මෙන්න මේ බබා කෑම කන්නේ නැහැ කියන ප්‍රශ්නේ පොඩි ගැටලුවක් මෙතන තියෙනවා. මොකද මව්කිරි දිගටම බොනකොට ඒගොල්ලන්ට කෑම කන එකේ පුංචි අඩුවක් වෙනවා. ඒක අපි අත්දැකීමිනුත් දන්නවා, පරීක්ෂණවලිනුත් ඔප්පු කරලා තියෙනවා. හැබැයි ඒ නිසා අපි මව්කිරි නවත්තන්න කියන්නේ නැහැ. මොකද සමහර බබාලා ඉන්නවා ඊටාම හොඳට කෑමත් කනවා, අම්මගේ කිරිත් බොනවා. තියෙන ගැටලුව තමයි අම්මලා මේ රූටින් එක හරියට හදාගන්නේ නැහැ. මොකද බබාගේ බඩ එම්ටි වෙන්න, බඩ හිස් වෙන්න පොඩි කාලයක් යනවා. ඒ කාලය මගහැරලා කෑම ටික හරි විදිහට හදාගන්නවා. දැන් අපි හිතමු දවල් 11ට කිරි දුන්නොත් 12ට එයා කෑම කන්නේ නැහැ. ඒක හොඳට දැනගන්න ඕනේ. මොකද බබාගේ එම්ටි වෙන්න බඩ කිරි වේලකට පස්සේ පැය 2ක් 3ක් යනවා. ඒ නිසා හොඳට කෑම වේල් තුන හොඳට ප්ලෑන් කරලා කිරි දෙන එක අමතරව රැට ඔය පැය 2 3ක් ගත වුණාට පස්සේ හොඳට කෑම කාලා ටිකක් වෙලා ගත වුණාට පස්සේ කෑම වේලකට ලොකු පරතරයක් තියලා දුන්නට කමක් නැහැ. ප්‍රධානම හේතුව තමයි එනර්ජි ඩෙන්ස් ෆුඩ් එකක් තමයි මව්කිරි කියන්නේ. එනර්ජි ඩෙන්ස් ෆුඩ් කියන්නේ අපි සාමාන්‍යයෙන් ගත්තාම ගිතෙල්, එතකොට අලිපේර වගේ කෑම එනර්ජි ඩෙන්ස් ෆුඩ් කියලා අපි හඳුන්වන්නේ. මොකද ඒ වගේ ලොකු කැලරි ප්‍රමාණයක් ලැබෙනවා. ගන්න ආහාර ප්‍රමාණයට සාපේක්ෂව ලොකු කැලරි ප්‍රමාණයක් ඇඟට එනවා. එතකොට මොලේ සෛල තෘප්තිමත් වෙනවා, අපිට කැලරි ප්‍රමාණය හොඳට ලැබෙනවා. එතකොට කෑම කන්න හොර වෙනවා. ඒක නිසා මව්කිරි එනර්ජි ඩෙන්ස් ෆුඩ් එකක් නිසා වෙන එක හේතුවක් විතරයි මේ කෑම කන එක අඩු වෙන්න පුළුවන්. ඒ වගේම හැමතිස්සෙම යාට තෘප්තිමත් භාවයක් ලැබෙනවා. ඊළඟට එයා try කරනවා අම්මා එක්ක හැමතිස්සෙම රැඳී ඉන්න පුළුවන් මව්කිරි බොනකොට. ඉතින් අන්න ඒ වගේ හේතු නිසා චූටි පැටව කෑම කන එක පොඩ්ඩක් අඩු වෙනවා. ඒක නිසා අවුරුදු 2කින් පස්සේ පොඩ්ඩක් අඩු කරට කමක් නැහැ කිරි දෙන එක. නමුත් එක පාටම බබාව රිදවලා අයින් කරන්න එපා. අපිට ඇවිල්ලා තියෙන දෙවෙනි ප්‍රශ්නය තමයි බබා දෙපාරක් පීඩියා ප්‍රෝබනවල උදේට. ඒක ගැටලුවක් නැද්ද? සමහර අය කියනවා සෙමෙනවා කියලා. ඉතින් මේ වගේ ප්‍රශ්න ගොඩක් තිබුණා දරුවන්ට පිටි කිරි දීම සම්බන්ධව. ඒක නිසා මම මේ ප්‍රශ්නේ තෝරගත්තේ. චුටි පවෙකුට දෙපාරක් සමහර වෙලාවට එහෙම අමතර පෝෂකයක්, ආදේශික පෝෂකයක් දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. මොකද හේතුව එයාගේ බර අඩුයි නම් සමහර වෙලාවට වෛද්‍යවරු නිර්දේශ කරනවා. එහෙම නැත්නම් එයා හොඳට කෑම කන්නේ නැත්නම් දෙපාරක් දෙන්න පුළුවන්. හැබැයි හැම බබෙකුටම එහෙම අවශ්‍ය වෙන්නේ නැහැ. එහෙම කෑම අඩුවෙන් ගන්න බබෙකුට එක වේලක් ඒ වගේ ආදේශික පෝෂකයක් දුන්නට ගැටලුවක් නැහැ. හැබැයි සෙම එන නොයන එක තීරණය වෙන්නේ එක එක බබාගේ සිරුරේ විදිහත්
සහ ඒ ලබා දෙන බ්‍රෑන්ඩ් එකේ හෝ ඒ නිෂ්පාදනයේ ද්‍රව්‍ය අනුව මිසක් හැම කිරියකටම හැම බබෙකුටම සෙමෙන්නේ නැහැ. විශේෂයෙන් පීඩියා ප්‍රෝ දැන් අපේ බ්‍රෑන්ඩ් එකට නම් එහෙම සෙමෙනවා කියලා වාර්තා වෙච්ච ඒවා ගොඩක් අඩුයි. නමුත් සමහර බබෙකුට සෙමෙනවා නම් ඒක ලොකු ගැටලුවකුත් නෙමෙයි. ටික කලක් යනකොට බබාගේ ඇඟට ඒක හුරු වෙනවා සහ සෙමෙනවා කියන එක රෝග තත්ත්වයක් නෙමෙයි පිටි කිරි වලට. මොකද කිරි කියලා කියන්නේ කොහොමදත් අපේ ශ්ලේෂ්මල උද්දීපනය කරන ද්‍රව්‍යයක්. ඒක නිසා ඒක ගැටලුවක් කරගන්න එපා. හැබැයි හැම වෙලෙම පිටි කිරි වලින් දරුවා පෝෂණය කරන්න පුළුවන්ද කියලා අම්මලා අහන වෙලාවල මම කියන්නේ පුළුවන් තරම් හැම වෙලෙම solid foods. ඒ කියන්නේ බබාට අවශ්‍ය හැම පෝෂණයක්ම. මොකද අයන් එහෙම බබාට හොඳටම අවශ්‍ය කාල සීමාවක්. ඒ නිසා කෑම වලට අතරතුර කියන්නේ කෑම හොඳට දීලා ඊට අමතරව ආදේශක පිටි කිරි වර්ග ලබා දෙන්න කියලා. ඊළඟට මම තෝරගත්ත ප්‍රශ්නේ චූටි බබෙක් ගැන ප්‍රශ්නයක්. අනේමිස් මගේ බබාට මාසයයි. එයාගේ උපත් බර ග්‍රෑම් 350කින් දවස් 3ක් වෙද්දී අඩු වුණා. දැන් එයාට මාසයක්. හැබැයි මාසෙකදීත් එයාගේ උපත් බරම තමයි තාම තියෙන්නේ. මේකේ නම් පුංචි ප්‍රශ්නයක් තියෙනවා. මේ බබාව බලාගෙන ඉන්න බෑ. උපදෙස් මිඩ්වයිෆ් නෝනා කෙනෙක්ගේ හරි එහෙම නැත්නම් බර සම්බන්ධ උපදේශකයෙක් අපිට හරි කතා කරන්න නැත්නම් වෛද්‍යවරයෙක් channel කරලා පෙන්වන්න වෙනවා. මොකද මේ බබාගේ පොඩි බරේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද මුල් දවස් ගානිත් බර අඩුවීම දවස් ගානට ටිකක් වැඩි. අනිත් එක තමයි උපත් බර සාමාන්‍යයෙන් එයා අල්ල ගන්න ඕනේ දවස් 10ක් 12ක් යනකොට උපත් බරට ආපහු එන්න ඕනේ බර අඩු වුණාට. නමුත් මේ බබා මාසෙ පුරාම බර අඩු වෙලා. ඉතින් ඒක නිසා මොනවා හරි ගැටලුවක්. ඒක ෆීඩින් සම්බන්ධ ප්‍රශ්නයක්. එහෙම නැත්නම් ස්ටූල් පාස් වීම සම්බන්ධ. එහෙම නැත්නම් එයාගේ ඇඟේ කිරි වැඩ කරන විදිහ මොනවා හරි ගැටලුවක්. යුරින් ඉන්ෆෙක්ෂන් එකක් හරි වෙන්න පුළුවන්. මොකක් හරි ටිකක් ලොකු බබාලගේ තමයි වැඩිපුර යුරින් ඉන්ෆෙක්ෂන් එන්නේ. පොඩි බබෙකුගේ නම් එනවා අඩුයි. නමුත් මොනවා හරි ගැටලුවක් තියෙනවා. ෆීඩින් සම්බන්ධ ප්‍රශ්නයක් කියලා තමයි මම හිතන්නේ ගොඩක් වෙලාවට මව් කිරි දීම ලබා දීම සම්බන්ධ ප්‍රශ්නයක් වේ හැකි. ගොඩක් වෙලාවට කෙසේ වෙතත් මේ බබාට නම් පෞද්ගලිකව උපදෙස් ලබා ගත යුතුමයි. ඊළඟට මම තෝරගත්ත ප්‍රශ්නේ බබාලගේ නිින්ද සම්බන්ධ ප්‍රශ්නයක්. මොකද නිින්ද සම්බන්ධ ප්‍රශ්නත් ගොඩක් තිබුණා. එයාගේ බබාට මාසයේ දවස් 18යි නිදා ගන්නෙම නෑ දවල් දවසේ. දවසට පැය 2ක් විතර නිදා ගන්නවා රැට. අනිත් ටික නිදිය ගන්න. ඒක නම් හොඳ නැහැ. මොකද චූටි බබෙකුට සාමාන්‍ය මේ වයසේ බබෙකුට අඩුම තරමේ පැය 14ක් 17ක් වගේ. සමහර බබාලා පැය 20ක් විතරක් නිදිනවා. තාම චූටිනේ. ඒක නිසා අඩුම තරමේ පැය 15කවත් නිින්දක් අනුමත වෙන්න ඕනි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මේ බබාට නිදා ගන්න මොනවා හරි උද්දීපන ටිකක් අවශ්‍ය වෙලා තිනවා. මොකද අපි කියන්නේ සර්කේඩියන් රිද්ම් එක කියලා. බබාලා නිදා ගන්නවා දවල්ට නිදා ගන්නවද රැට නිදා ගන්නවද ඔය සර්කේඩියන් රිද්ම් එක ඩිවලොප් වෙනකන් එයා එක එක වෙලාවල් වලට එයාගේ නිින්ද හොයා ගන්නවා. හැබැයි ඔය සර්කේඩියන් රිද්ම් එක ඩිවලොප් වුණාට පස්සේ සාමාන්‍යයෙන් ඒක ඩිවලොප් වෙන්න මාස 6ක් විතර යනවා සම්පූර්ණ ඩිවලොප් වෙන්න. ඉතින් ඒ කාල සීමාව තුළ එයාලගේ නිින්ද අක්‍රමිකයි. නමුත් එයා නිින්ද නිදා ගන්න පැය ගාන කවර් කරනවා. අඩුම තරමේ පැය 12ක්වත් කවර් කරනවා. දැන් මේ බබාගේ ගොඩක් නිින්ද අඩුයි. සමහර විට මට හිතෙනවා මියාට මේ ෆෝන් එහෙම ස්ටිමියුලේට් කරනවත් දන්නේ. සමහර බබාලට ගෙදර ගෙනිట్లా මේ හොස්පිටල් එකෙන් ගෙනහිල්ලා ගෙනියනකොට ෆෝන් එක පෙන්න යන අම්මලා තාත්තලා මම රෝහලදී දැකලා තියෙනවා. ඉතින් ඒක නිසා ওই ෆෝන් වල තියෙන නිල් ආලෝකයට බ්ලූ ලයිට් එකට නිින්ද අහිමි වෙනවා. ඉතින් ඒක ප්‍රශ්නයක්. මට මේ සැකයක් තියලා මම එහෙම කියන්නේ. නමුත් කොහොම වුණත් එයාට නිදා ගන්න පුළුවන් පරිසරයක් ඩිම් ලයිට් එකක් දාලා දවල්ට පොඩි නිදා ගන්න මෙලටොනින් උත්තේජනය කළ හැකි. බබාට නිදාගන්න පුළුවන් පරිසරයක් හදලා බලන්න. එහෙම කරලා බැරි නම් අනිවාර්යෙන් උපදෙස් ලබා ගන්න. බබාලට නිදි කරවන්න උපදෙස් ලබා දෙන්න උපදේශන සේවාවන් වෙනම තියෙනවා. ඒන් එකට කතා කරලා නැත්නම් ඉන්ටර්නෙට් එකේ හරි ඔබට හොයාගන්න පුළුවන් ස්ලීපින් ස්ටිමියුලේට් කරන සිස්ටම්. ඔබ තනියෙන් කරලා බැරි වුණොත් උපදේශකයෙකුට අනිවාර්යෙන් කතා කරන්න. බබාව නිදි කරවන්න නම් ඕනේ පැය 10ක්. හරි අපි ඊළඟට තෝරගත්ත ප්‍රශ්නේත් බබේගේ කිරි සම්බන්ධ ප්‍රශ්නයක්. පැය 4කට වඩා බබා නිදාගෙන ඉන්නවා. ඇහැරවන්න බෑ. කිරි බොන්නෙත් නැහැ. පැය 4කට වඩා ඉන්නවා කියලා විතරක් තියෙනවා. බබාගේ වයස සඳහන් කරලා නැහැ. හැබැයි සමහර වෙලාවට ගෙදර කෙනාවට පස්සේ බබා රෝහලෙන් සති 2-3ක් යනකොට මෙහිම බබාලා ඉන්නවා. මොකද එයාගේ හොඳට බඩ පිරෙනවා නම් අපි කිව්වට පැය 2කින් 3කින් වගේ හැරවලා දෙන්න කිව්වට සමහර බබාලා මම දන්න බබාලා ඉන්නවා පැය 5ක් හොඳට නිදිනවා. හැබැයි කිසි ප්‍රශ්නයක් නැහැ. බබා නිකන් හරියම නොසන්සුන් වෙලා අඬනවද කිරි බොනකොට එයා හරියට හරි ස්ථාපිතේ කිරි බොන්නේ නැහැ. ඒ කියන්නේ අම්මගේ තනකුඩු තුවාල වෙලා බබා කෑ ගහලා හරියම වෙහෙසටපත් වෙනවද නැත්නම් හොඳට කිරි බීලා හොඳට බඩ ෆුල් කහගෙන නිදා ගන්නවද කියලා හොඳට බණ්ඩිය පිරීලා හොඳට සැපට නිදා
ගන්න බබෙක් නම් පැය 4කට වඩා නිදාගත්ත කියලා කකුල් වලට ගහන්න, කාම්මිරි කන්න, වද දෙන්න යන්න එපා. හොඳට නිදා ගන්න අරින්න. මොකද එයාගේ මානසික සංවර්ධනය සිද්ධ වෙන්නේ සහ එයාගේ සියලුම සංවර්ධන අවදීන් ඔය හරහා තමයි හැදෙන්නේ හොඳ නිින්දකදී. ඉතින් එයා කිරි බිව්වට පස්සේ එයාගේ සිරුරයි මනසයි හැදෙන්නේ නිින්ද අවශ්‍යම තමයි. ඒක නිසා හොඳට වැඩෙන බබෙක් නම් හොඳට කිරි බොන බබෙක් නම් එහෙම නිදාගත්තට ගැටලුවක් නැහැ. ඊළඟට මම තෝරගත්ත තව ප්‍රශ්නයක් මේ බබාට දවස් 16යි චූරිම පැටියෙක් විනාඩි 10ක්වත් කිරි බොන්නේ නැහැ. ආයි නිදා ගන්නවා. ඊට පස්සේ කිරි වමනි දානවා, අඬනවා, ගුඩුස් අරිනවා. ඊට පස්සේ ආයි නිදා ගන්නවා. ඊට පස්සේ බීපු කිරි ආපහුත් දානවා. එයා ගොඩක් තටමනවා. තටමද්දි කිරි එළියට යනවා. පැය දෙකක් හරියටම නිදාගන්නවා. නිදාගන්න ගමනුත් තටමනවා. ආයි නිදාගන්නවා. ඉතින් මේ කියන්නේ චූරි පැටියෙක්ගේ ලක්ෂණ. ඉතින් ගොඩාක් පුංචි බබාලා රෝහලෙන් ගෙදර ගෙනාවු අලුත් බබාලා මේ හැසිරෙන විදිහ. මොකද යාලට තම රූටින් එකක් පුරුදු නැහැ. ඊට පස්සේ යාගේ ආහාර මාර්ග පද්ධතිය පරිණත නැහැ. යාට හොඳට කිරි බී ගන්න බෑ. හරියට ගුඩුස් අර ගන්න බෑ. ඉතින් අපි මේ දේවල් පුරුදු කරනකම් මේවා ඊටාම සාමාන්‍ය දේවල්. මොකද දවස් 16යි කියන්නේ තාම අම්මට පුරුදුත් නැහැනේ. තාත්තට පුරුදුත් නැහැ. සමහරට ගෙදර වැඩි හිටියෙක් ඇත්තෙත් නැහැ. ඉතින් චුට්ටි දවසක් පොඩි ක්‍රයිසිස් එකක් මෙහෙම ගෙවල් වල තියෙනවා. ඉතින් ඒක නිසා මාසයක් එකමාරක් යනකොට එයා යාගේ ආහාර මාර්ග පද්ධතිය හොඳට සක්‍රිය කරගෙන දේවල් මෝරලා ඊට පස්සේ බබත් හරියට රූටින් එකකට පුරුදු වෙලා අම්මා ගුඩුස් යවන්න හුරු වෙලා ඕවා කරගන්නකොට හරියනවා. ඒ නිසා දවස් 16 නම් පොඩි ඉවසීමක් විතරයි තියෙන්න ඕනේ බබාව පුළුවන් තරම් සෙටල් කරගන්න, නිදි කරවගන්න සහ කාගේ හරි උදව්පදව් මේ වෙලාවට අවශ්‍යයි අම්මා කෙනෙකුට. ඒක නිසා තමයි ලංකාව වගේ රටවල් වල චූටි බබෙක් ගෙදර ඉන්නකොට ගොඩාක් අය අහල පහල කෙනෙක් පවා නෑදෑයෙක් පවා ගිහිල්ලා බලන්නේ ওই වෙලාවට. මොකද උදව් ඕනි කාගේ හරි මේ අම්මට. ඉතින් ඒක නිසා ඔය වගේ ප්‍රශ්න ලොකු ප්‍රශ්න කරගන්න එපා. ඒවා ඉතාම සාමාන්‍ය ප්‍රශ්න. මේ දේවල් ටික මාසයක් විතර යනකොට සාමාන්‍ය තත්ත්වයට පත් වෙනවා. තව ප්‍රශ්නයක් මම තෝරගත්තා. මේ බබාට මාසෙයි. එයා හැමතිස්සෙම ඇඟිල්ල කටේ දානවා, රැයට නැගිටිනවා, ඊට පස්සේ කිරි බීලා නිදා ගන්නවා. ඊළඟට ආයෙ නැගිටලා නිින්ද කැඩුනොත් නිදාගන්නේ නැහැ. ඊට පස්සේ ඈනුම් ඇර ඉන්නවා. මම කෙටියෙන් කියන්නේ ලොකු ඉස්සරයක් තියෙනවා. ඈනුම් ඇර ඉන්නවා. රැයට නිදාගන්නේ නැහැ. ඉතින් මේ නිදිය ගන්න මෙන්න මේ වගේ ප්‍රශ්න මාසෙ දෙකේ බබාලට ඇති වෙන්නේ ගොඩාක් වෙලාවට අපිට මම කලින් කිව්වා වගේ සර්කේඩියන් රිදම් එක. අපි නිින්දේ රිදම් එක. ඒ කියන්නේ දවල් අඳුර ගැනීම, රෑ අඳුර ගැනීම, නිදිය ගන්න වෙලාව අඳුර ගැනීම, නැගිටලා ඉන්න වෙලාව අඳුර ගැනීම අපි ඕකට කියනවා බබෙක්ගේ සර්කේඩියන් සිස්ටම් එක. එහෙම නැත්නම් සර්කේඩියන් රිදම් එක ඩිවලොප් වෙලා නැහැ. එතකොට ඒක ඩිවලොප් වෙන්න සාමාන්‍යයෙන් මුල් කාලේදී ඩිවලොප්මන්ට් ස්ටේජ් එක යනවා සති 6 ඉඳලා 12 වෙනකන්. ඊට පස්සේ ඩිවලොප්මන්ට් ස්ටේජ් එකෙන් පස්සේ එනවා ස්ටැබිලිෂ් ස්ටේජ් එක කියලා මේ සිස්ටම් එක, මේ සර්කේඩියන් රිදම් එක. ඊට පස්සේ මාස 3 ඉඳලා 6 වෙනකන් තමයි ස්ටැබිලිෂ් වෙන්නේ. ඕක ස්ටැබිලිෂ් වුණාට පස්සේ තමයි බබාට නිදා ගන්න වෙලාව හරියට එන්නේ. එතකොට අම්මා දන්නවා 7 වෙනකොට අපේ බබා නිදි. ඔන්න ස්ටැබිලිෂ් වෙලා ඉවරයි. එතකොට සර්කේඩියන් රිදම් එක. ඒ ස්ටැබිලිෂ් වෙනකන් සිස්ටම් එක හැදෙනකන් කාලයක් ගත වෙනවා. එතකොට මේ සිස්ටම් එක හැදෙන්න මුල් සති 12 මුල් සති 12 අම්මගේ උදව් ඕනේ, පරිසරයේ උදව් ඕනේ, පරිසරයේ ස්වභාවය බලපානවා. ඉතින් මෙයා ඉන්නේ ඔය රිදම් එක තාම හැදීගෙන යන ඩිවලොපින් කාලේ. ඉතින් එතකොට අපි තමයි යාගේ රිදම් එක හදාගන්න උදව් කරන්නේ. හැබැයි සමහර බබාලා එයාට ඕන විදිහට එයා හදාගන්නවා. සමහර බබාලට ඒක කරගන්න අමාරු වුණාම ඔය වගේ නොසන්සුන් වෙලා නිදි මතයි අර මේ ස්ලීප් ස්ට්‍රයිකර් කෙනෙක් වෙනවා. අර හංගර් ස්ට්‍රයිකර්ස්ලා වගේ නිදි මතයි නමුත් ස්ට්‍රයික් කරනවා නිදාගන්න. ඒක නිසා තමයි ඇනුන් ඇර කෑග ගහ ඉන්නේ. ඉතින් ඒ වෙලාවට අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා නිදිය ගැනීමේ තෙරපි. පුංචි බබාලට අම්මලට මේවා කියලා දෙනවා අපි. ඉතින් ඒක මට මේ ලොකු පොඩි කාලෙකින් කරන්න අමාරුයි. ඒ නිසා ඒ වගේ අම්මලා ඉන්නවා නම් අපිට කමෙන්ට්ස් තීරුවට ලියන්න මම පුළුවන් විදිහට උපදෙස් දෙන්නම්. අපි ඒ රිදම් එක කියලා දෙන අම්මලට නිදිය ගැනීමේ තෙරපි එක, බබාගේ නිදිය ගැනීමේ සිස්ටම් එක කියලා දෙන උපදේශන සේවාවක් ඒ බබාට නියම කරනවා. මොකද යාගේ ප්‍රශ්නේ ටිකක් අම්මට අපහසු ඇති. නමුත් සමහර බබාලගේ මේක නිකම්ම හරියනවා. එහෙම හරි ගියේ නැත්නම් උපදේශන සේවාවකට යොමු වෙන්න. එතකොට ස්ලීපින් රිදම් එක හදාගන්න කවුන්සලින් එකක් කරන්න පුළුවන්. මේ අහලා තිනවා මගේ බබාට දැන් අවුරුදු 2යි.
එයා තවමත් නානේ චූටි කාලේ වගේ හරහට වඩාගෙන බේසමෙන් ඒත් ඒ විදිහට නාවන්න මට ටිකක් අපහසුයි. මොකද එයා ලොකු නිසා. හිටගෙන නාවන්න කොච්චර උත්සාහ කරත් එයා නාන්න බයයි අඬනවා. මිස් මේ බබාට මේ නාවන්නේ කොහොමද හුරු කරගන්නේ? ඇත්තටම චූටි බබාලව නාවද්දි මුල කාලේ ඉඳලම ඔය හරහට වඩාගෙන පොල් කට්ටෙන් නෑව ලංකාවේ සංස්කෘතික ක්‍රමය. නමුත් අද වෙද්දි ලෝකෙ මීට වඩා හුඟක් දියුණුයි. ඒ නිසා බබාලව හරහට දාවලා නාවන එකේදී එයාලට පාවිච්චි කරන්න උපකරණ ඕන තරම් තියෙනවා. බාත් චෙයාස් තියෙනවා, බාත් නෙට්ස් තියෙනවා. හරි පහසුයි අම්මා කෙනෙකුට ඒව පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේ එකක නාවනවා නම් මුල ඉඳලා මම මේ බබාට නෙමෙයි උත්තර දෙන්නේ, හැම බබෙකුටම පොදුවේ අම්මා කෙනෙක් තනියෙන් ගෙදර බබා නාවනවා නම් ඔය හරහට දාලා පොල් කට්ටකින් අතින් අල්ලගෙන, මොකද එයා කියන්නේ අපහසුයි එහෙම නාවන්න කියලා. එහෙම අපහසු නෑ. ලොකු බබාලත් බාත් නෙට් එකක වාඩි කරාම එයාට නාගන්න පුළුවන්. එහෙම නැත්නම් බාත් චෙයා එකක්, බාත් මැට් එකක්, මේ එම ඕන තරම් උපකරණ හරීම අඩු මුදලට ගන්න පුළුවන් උපකරණ දැන් ලෝකේ තියෙනවා. හරි පහසුයි. නමුත් මේ බබාගේ දැන් ප්‍රශ්නේදී මෙයාව හිටගෙන නාවන්න එපා. මොකද එයා දැන් හුරු වෙලානේ තියෙන්නේ හරහට නාවලා අම්මම තමයි ඒක කරගෙන තියෙන්නේ. නමුත් එයාව නැගිටවල නාවන්න යන්න එපා. මොකද නාවන එකේදී බබා බය වුණොත් එයාගේ පෞරුෂයට ඒක බලපානවා. ඉතින් ඒක නිසා වතුර කියලා කියන්නේ බබාලගේ පෞරුෂය සංවර්ධනය කරන්න වැලි වතුර ඒ වගේ දේවල් හරිය වැදගත් දේවල් බබාගේ පෞරුෂය සංවර්ධනය කිරීමේදී. ඒ නිසා වතුර එක්ක ගනුදෙනු කරද්දී බබාව බය කරන්න නම් එපා. ඒ නිසා මෙයා කැමති විදිහකට යට නාගන්න මම අර කිව්වා වගේ විශේෂ උපකරණයක් බාත් නෙට් එකක් හරි මොකක් හරි හරහට නාන්න පුළුවන් විදිය එකක් ගෙනහලා දෙන්න. අම්මයි බබයි අපහසුතාවයටපත් නොවි නාගන්න පුළුවන් විදිහට බබා උස්සලා අතේ තියාගෙන පොල් කට්ටෙන් හිල් පොල් කටු වලින් වතුරක් කරලා නාවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මගේ බබාගේ වයස අවුරුදු 2යි මාස 4යි. එයා තාම මව්කිරි බොනවා. එයාගේ බර වැඩි වෙන්නේ මාසෙට 100ක් 200ක් වගේ. මව්කිරි නවත්තන්න කියලා ගෙදර අය කියනවා බර වැඩි නොවෙන්නේ මව්කිරි දෙන නිසාද. අපි මේ වගේම ප්‍රශ්නයක් තවත් කතා කරා. මොකද මව්කිරි දෙන එකෙන් බර වැඩි වෙන එක සම්බන්ධව ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. ඒක නිසා මව්කිරි කියන්නේ අධික කැලරි ප්‍රමාණයක් ඇඟට එනවා පොඩි ප්‍රමාණයකින්, පොඩි මව්කිරි ප්‍රමාණයකින්. ඒක නිසා මව්කිරි දිගටම දුන්නොත් බර වැඩි වෙන්නේ නැහැ. මොකද කැම කන්නේ නැහැ බබාලා. ඉතින් ඒක නිසා මව්කිරි අවුරුදු දෙකකින් පස්සේ අත්‍යවශ්‍යම නැහැ. අනිත් එක තමයි මෙයාගේ බර වැඩි වෙලා තියෙන 100ක් 200ක් වගේ තමයි මාසෙකට. සාමාන්‍යයෙන් අපි කියන්නේ බබෙක්ගේ බර මාසෙකට 600ක් වගේ සාමාන්‍ය ප්‍රමාණය. සමහර බබාලගේ නම් ග්‍රෑම් 900ක් විතරත් මාසෙකට වැඩි වෙනවා මේ වයසේදී. ඒ නිසා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද සාමාන්‍යයෙන් අපි කියන්නේ බබෙක් මාස 5ක් 6ක් වෙද්දී උපත් බර වගේ දෙගුණයක් වෙනවා. ඊට පස්සේ මාසෙකට ග්‍රෑම් 500ක් 600ක් වගේ ප්‍රමාණය රෙගියුලරි වැඩි වෙනවා. ඉතින් මේ බබාගේ මොනවා හරි ගැටලුවක් තියෙනවා. ගොඩක් වෙලාවට මව්කිරි දීම සම්බන්ධ ප්‍රශ්නයක් විය හැකි. එහෙම නැත්නම් ස්ටූල් පාස් කරන එක සම්බන්ධ ප්‍රශ්නයක්, නැත්නම් යුරින් ඉන්ෆෙක්ෂන් එකක්, ඒ වගේ වෙලාවට එහෙම නැත්නම් ඇක්ටිව් ලෙවල් එකේ ප්‍රශ්නයක්, ඊට පස්සේ යාට ඩයරියා එකක්, ලෙඩ රෝගයක් ආවහම එහෙම වෙන්න පුළුවන්. ඊළඟට මේ දවස්වල ටිකක් රස්නේ වැඩි නම් රස්නේ වැඩි වීමත් එක හේතුවක් බබාලගේ බර වැඩි නොවෙන්නේ. ඒ වගේ හේතු ගොඩාක් බලපානවා. ඒක නිසා පොඩ්ඩක් බබාව පරීක්ෂා කරගන්න එක හොඳයි. මේ බර වැඩිවීම ප්‍රමාණවත් නොවන නිසා එයාට මේ CBC එකක් CRP එකක් වගේ ටෙස්ටිං එකක් කරලා බලන්න වෙන්න පුළුවන්. මොකද්ද මේ බර වැඩි නොවෙන්න හේතුව කියලා. ඒක නිසා බලාගෙන ඉන්න එපා. wait and see නෙවෙයි, ડોක්ටර් කෙනෙක්ට පෙන්නලා උපදේශන සේවාවකට ගෙනහිලා බබාගේ බර වැඩි නොවීම සම්බන්ධ උපදේශනයක් ලබා ගත යුතුයි. බබාලගේ කෑම හදන නන්ස්ටික් උපකරණ හොඳයිද එහෙම නැත්නම් මැටි උපකරණ හොඳයිද කියලා. මම නම් මේ දෙකටම කියන්නේ දෙකම ගැටලුවක් නැහැ කියලා. නමුත් බබාලගේ කෑම හදන්න මැටි උපකරණ භාවිතා කිරීමේදී විශේෂයෙන් ගෑස් ලිපේ උයන්න කියලා හොඳට පිරිපහදු කරලා ගත්ත මැටි ගන්න ඕනේ. මොකද නැත්තම් මැටි උපකරණ වල තියෙන ගැටලුව තමයි කෑම රැඳෙන්න පුළුවන්. ඒකේ තියෙනවා අපිට ඇහැට පේන්නේ නැති පුංචි පුංචි සිදුරු. මොකද මැටි භාජනයක උයලා බලන්න පොඩ්ඩක් අඳුරු තැනක මේක නිවනවල තිබ්බොත් පොඩි පුස් ගතියක් හැදෙන්නේ කෑම රැඳෙන නිසා. ඉතින් බබාලට ඒකෙන් අජීර්ණ තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඒ නිසා තමයි ඉස්සර කාලේ මැටි භාජනවල පිස්සට පස්සේ ගෙදර ඉස්සරහා මැස්සක් ගහලා තියෙන්නේ හොඳට අවුව වැටෙන තැනක මැටි භාජනය නවන්න. ඉතින් ඒ විදිහට තියාගන්න පුළුවන් නම් මැටි භාජනවල ගැටලුවක් නෑ යුවට. හැබැයි හොඳට පිරිසුදු කරන එකයි, අවුවේ හොඳට වේල ගන්න එකයි, පුස් බැඳෙන්නේ නැති වෙන තියාගන්න එකයි අවශ්‍යයි. නන්ස්ටික් භාජන ගැන කතා කරද්දී විශේෂයෙන්ම කියන්න ඕනේ ගොඩාක් ගෙවල් වල තියෙන නන්ස්ටික් භාජන. ඕගොල්ලන්ගේ ගෙදර හැම ගෙදරකම බලන්න මම මේ කතා කරන එක අහන් ඉන්නයි. ඒක පොඩ්ඩක් හරි සීරිච්ච නන්ස්ටික් භාජනයක් ඇති.
ඒවා අතිශයින්ම අගුණයි පුංචි බබාලට විතරක් නෙමෙයි වැඩිහිටියන්ටත්. ඒක නිසා non-stick භාජන ඉතා හොඳයි, පහසුයි, හැමදේම හොඳයි. නමුත් සීරුනොත් ඒක හොඳ නැහැ. ඒක නිසා සීරුනොත් ඒකේ තියෙන විස ද්‍රව්‍ය ගොඩක් අපේ ආහාර වලට ඇතුල් වෙන්න පුළුවන්. ටෙෆ්ලෝන් කියලා කියන්නේ ඒක ඉතාම ඇඟට අගුණ දෙයක්. ඒක කාලයක් තිස්සේ ඇඟේ තැම්පත් වෙන දෙයක්. ඉතින් ඒක නිසාවෙන් non-stick භාජන පාවිච්චි කරනවා නම් හොඳට වග බලා ගන්න. ඒක සීරෙන්නේ නැති වෙන පාවිච්චි කරන්න. සීරුනොත් ඉක්මනට ඉවත් කරන්න. අවුරුදු 2ක බබෙකුට බිත්තර දවසකට 2ක් දුන්නට කමක් නැත. අඩුම වියදමකින් හොඳම පෝෂණයක් ගන්න පුළුවන් ආහාරයක් තමයි බිත්තර කියලා කියන්නේ. ඒ වගේම බිත්තරවල විටමින් D, B12 දෙකම තියෙනවා. පුංචි බබාලගේ මානසික සංවර්ධනයට ඉතාම අවශ්‍යයි මේ දේවල්. සහ සිරුරි වර්ධනයට. ඒක නිසා බිත්තර දවසකට 2ක් දුන්න කියලා කිසිම ගැටලුවක් නැහැ. සමහර බබාලා බිත්තර 2ක් නෙමෙයි බිත්තර 3-4ක් කන බබාලාත් ඉන්න දවසකට. ඒක කිසිම ගැටලුවක් නැහැ චූටි බබෙක් සම්බන්ධයෙන්. මගේ බබා බත් කන්න කැමති නැහැ. එයා හරි කැමති පාන් ඉඳියප්ප වගේ දේවල් කන්න. බත් නොකෑවට කමක් නැත. ඉතින් බත් කියන්නේ අපේ ප්‍රධාන ආහාරය නිසා අපි බත් කෑවට බත් කියලා කියන්නේ පිෂ්ඨය තමයි වැඩිපුර තියෙන්නේ බත්වල. විටමිනුත් තියෙනවා. නමුත් ඉතින් අනිත් දේවල් වල පිෂ්ඨයේ තියෙන ආහාර හා ළඟින් සමාන වෙලා යනවා බත් කියන ආහාරෙත්. ඒක නිසා අපේ රටේ ප්‍රධාන ආහාර කියලා බබාලා බත්ම කන්න ඕනි කියලා නියමයක් නැහැ. යා පිෂ්ඨයේ තියෙන ආහාර ගන්න ඕන ගැටලුවක් නැහැ. හැබැයි සුදු පාන්, සුදු පාට පිරිපහදු කරපු පිටි වලින් හදපු ආහාර නම් ඒ තරම් සුදුසු නැහැ පුරුදු වෙන එක. මොකද ওই සුදු පාට කරපු ආහාර, පිෂ්ඨයේ තියෙන ආහාර අපිට ටිකක් ලොකු වෙනකොට ලෙඩ රෝග අරගෙන එනවා. ඒකට පුරුදු වුණාම. ඉතින් ඒක නිසා ඒ ආහාර වලින් පොඩ්ඩක් ඈත් වෙලා ධාන්‍ය වර්ගවලට යොමු වෙනවා නම් හොඳ නිසා තමයි අපි බත් හොඳයි කියලා කියන්නේ. එහෙම නැත්නම් බබා ටිකක් ලොකු වෙනකම් බබා කෑම ප්‍රතික්ෂේපම කරනවා නම් බත් අනිත් දේවල් දුන්නට ගැටලුවක් වෙන්නේ නැහැ. අද අපි ප්‍රෝමාම් පොඩ්කාස්ට් වලින් ඔයගලන්ට අරගෙන ආව අපේ අම්මලා අහපු ප්‍රශ්න හුඟකට උත්තර. ගොඩක් පුංචන්ගේ සෞඛ්‍ය සම්බන්ධ කරුණු හුඟක් ආවරණය වුණාද ප්‍රශ්න ගොඩක් කතා කරපු නිසා. ඉතින් ඇන්කපීඩියා ප්‍රෝ ඉතින් ගෙන එන ප්‍රෝමාම් පොඩ්කාස්ට් එතර ඇඳිලා ඉන්න ආරාධනා කරනවා හැමෝටම චූටි පැටව ඉන්න අම්මලට ඒ වගේම ටිකක් ලොකු බබාලා ඉන්න අම්මලටත් අපි ඉස්සරහට කතා කරනවා. අම්මලා තාත්තලට වගේම හැමෝටම සෞඛ්‍ය සම්බන්ධ චූටි පැටව සම්බන්ධව දැනගන්න ආස කරන හැමෝම අපේ පොඩ්කාස්ට් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. මම ශාමලී පතිරගේ.